Hello everyone. අද දවසේ මම ඔබට ඉංග්‍රීසි භාෂාවේ අයිතිය හඟවන සියලුම පද ඉතාම සරලව උගන්වන්නයි මේ සූදානම් වන්නේ. This is one of very important grammar lessons in the English language. Try to watch this video until the end. ඉංග්‍රීසි භාෂාවේ තියෙන ඉතාම වැදගත් පාඩම් වලින් එකක් තමයි මේක. ඒ නිසා මේ වීඩියෝ එක අවසානය දක්වා බලන්න උත්සාහ කරන්න ඕන. හොඳයි. ඉංග්‍රීසි භාෂාවේ අයිතිය ප්‍රකාශ කිරීමේදී මෙන්න මේ තිරේ දිස් වෙන පද භාවිත කරනු ලබනවා. have has භාවිත කරනවා අපි ඉන්නවා සහ තියනවා යනුවෙන් වර්තමාන කාලයෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. අතීත කාලෙදී had භාවිත කරනවා තිබුණා සිටියා කියන්න. අනාගත කාලෙදී will have භාවිත කරනවා ඉඳීවි තියේවි යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. එතනින් එහාට ඔබ හොඳින් මතක තියාගන්න can have භාවිත කරනවා අපි ඉන්න පුළුවන් තියෙන්න පුළුවන් යනුවෙන් අදහස් ප්‍රකාශ කරන්න. ඒ වගේම should have must have භාවිත කරනවා අපි තිබිය යුතුයි එහෙම නැත්නම් සිටිය යුතුයි යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. මෙහිදී must have භාවිත කරන්නේ තිබිය යුතුමයි එහෙම නැත්නම් සිටිය යුතුමයි කියලා තරමක් අවධාරණයෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. may have might have භාවිත කරනවා අපි ඉන්න ඉඩ තියනවා එහෙම නැත්නම් තියෙන්න ඉඩ තියනවා යනුවෙන් අනුමානයෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. හොඳයි. හොඳින් මතක තියාගන්න මෙන්න මේ පද ටික හොඳින් ඔබ මතකයේ රඳවා ගත යුතු වෙනවා. අයිතිය හැඟවීමේ වාක්‍ය ප්‍රකාශ කිරීම සඳහා. හොඳයි අපි සරල වාක්‍යයක් අරගෙන මෙන්න මේ පද ටිකට දාගෙන යමු. මං ගන්න ඊටාම සරල වාක්‍ය තමයි I have a car කියන වාක්‍ය. I have a car මට කාර් එකක් තියෙනවා. ඔහුට කාර් එකක් තියෙනවා කියනකොට අපි he has a car යනුවෙන් තමයි භාවිත කරන්නේ. he she it නිමල් කමල් වැනි ඒක වචන කර්තෘ පද සමග අපි වර්තමාන කාලෙදී has භාවිත කරනවා. he has a car ඔහුට කාර් එකක් තියෙනවා. මට කාර් එකක් තිබුණා. එතකොට තිබුණා කියනකොට අපි ගන්නේ had. I had a car. මට කාර් එකක් තිබුණා. I had a car. අතීත කාල වාක්‍යයක්. මට කාර් එකක් තියේවි කොහොමද කියන්නේ? තියේවි කියනකොට අපි ගන්නේ will have. I will have a car. මට කාර් එකක් තියේවි. ප්‍රධාන වශයෙන් වර්තමාන අතීත අනාගත භාවිත කරනකොට අපි have has had will have භාවිත කරනවා. හොඳයි අපි එතනින් එහාට තියෙන අයිතිය හැඟවීමේ පදවලටත් මෙම වාක්‍ය දාමු. මට කාර් එකක් තියෙන්න පුළුවන්. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? තියෙන්න පුළුවන් කියනකොට අපි can have භාවිත කරනවා. I can have a car. මට කාර් එකක් තියෙන්න පුළුවන්. I can have a car. මට කාර් එකක් තියෙන්න පුළුවන්. ඔහුට කාර් එකක් තියෙන්න පුළුවන් කියලා කොහොමද කියන්නේ? He can have a car. He can has a car එහෙම නෙවෙයි. හොඳින් මතක තියාගන්න can have පමණයි අපි ගන්නෙ. එය can has කරන්නේ එහෙම නැහැ. he නිසා ඔබ can has කරන්න එපා. He can have a car. ඔහුට කාර් එකක් තියෙන්න පුළුවන්. මට කාර් එකක් තිබිය යුතුයි. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? තිබිය යුතුයි සිටිය යුතුයි කියනකොට අපි ගන්නේ කවුද? should have. තිබිය යුතුමයි සිටිය යුතුමයි කිව්වොත් ඔබ must have භාවිත කරන්න. මට කාර් එකක් තිබිය යුතුයි. I should have a car. I should have a car. මට කාර් එකක් තිබිය යුතුයි. ඔහුට කාර් එකක් තිබිය යුතුයි කොහොමද කියන්නේ? He should have a car. හරිම සරලයි. හොඳට මනසට දාගන්න. He should have a car. ඔහුට කාර් එකක් තිබිය යුතුයි. අපි කියනෝනේ මෙන්න මෙහෙම අදහස්. ඔහුට කාර් එකක් ඇති. අපි හරියටම දන්නේ නැහැ ඔහුට කාර් එකක් තියනවද නැද්ද කියලා. අපි අනුමානයෙන් ප්‍රකාශ කරනවා ඔහුට කාර් එකක් ඇති. එහෙම නැත්නම් එයාට කාර් එකක් ඇති කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? අපි ගන්න පදේ මොකද්ද? may have. එහෙම නැත්නම් might have. He may have a car. ඔහුට කාර් එකක් ඇති. He may has a car කියන්න එපා. අපි ඒ ආකාරයට භාවිත කරන්නේ නැහැ. He may have a car. ඔහුට කාර් එකක් ඇති. එහෙම නැත්නම් ඔබට කියන්න පුළුවන් he might have a car. ඔහුට කාර් එකක් ඇති.
හොඳයි මම හිතනවා ඔබට ඊටාම සරලව ඒ උදාහරණ වාක්‍ය තේරෙන්නේ නැති කියලා. හොඳයි අපි තව වාක්‍යයක් ගමු. තවත් ඊටාම සරල වාක්‍යයක් අරගෙන මෙන්න මේ පද ඔක්කොටම දාගෙන යමු. මං ගන්න වාක්‍ය තමයි he has a good job. ඔහුට හොඳ රස්සාවක් තියෙනවා. he has a good job. ඊගවට අපි කියමු ඔහුට හොඳ රස්සාවක් තිබුණා. කොහොමද කියන්නේ? he had a good job. he had a good job. ඔහුට හොඳ රස්සාවක් තිබුණා. ඔහුට හොඳ රස්සාවක් තියේවි. අනාගත කාලයෙන් කොහොමද කියන්නේ? he will have a good job. he will have a good job. ඔහුට හොඳ රස්සාවක් තියේවි. ඔහුට හොඳ රස්සාවක් තියෙන්න පුළුවන්. කොහොමද කියන්නේ? he can have a good job. he can have a good job. ඔහුට හොඳ රස්සාවක් තියෙන්න පුළුවන්. ඔහුට හොඳ රස්සාවක් තිබිය යුතුයි. he should have a good job. he should have a good job. ඔහුට හොඳ රස්සාවක් ඇති. කොහොමද කියන්නේ? he may have a good job. he may have a good job. ඊටාම සරලව ඉංග්‍රීසි භාෂාවේ අයිති අහගවන සියලුම පද මම ඔබට කියලා දෙනවා. ඒ සමගම ඔබට මතක් කරන්නට කැමති මේ ඉහත තියෙන කාඩ් එකෙන් ඔබට ඉගෙන ගන්න පුළුවන් have has had මීටත් වැඩිය ඊටාම සරලව හොඳ පාඩමක් ඔබට මෙන්න මේ ඉහත කාඩ් එකෙන් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි එහෙනම් අපි තව එකම එක උදාහරණ වාක්‍යයක් ගමු. ඒ තමයි they have a son. they have a son. ඔවුන්ට පුතෙක් ඉන්නවා. they had a son. ඔවුන්ට පුතෙක් සිටියා. they will have a son. ඔවුන්ට පුතෙක් ඉඳීවි. නේද? හරිම සරලයි. they will have a son. ඔවුන්ට පුතෙක් ඉඳීවි. ඊට පස්සේ they can have a son කියන්නේ ඔවුන්ට පුතෙක් ඉන්න පුළුවන්. they can have a son. they should have a son. මොකක්ද තේරුම? ඔවුන්ට පුතෙක් සිටිය යුතුයි. they should have a son. they may have a son. ඔවුන්ට පුතෙක් ඇති. අපි හරියටම දන්නේ නැහැ. අපි අනුමාන වශයෙන් කියනවා. they may have a son. ඔවුන්ට පුතෙක් ඇති. මං හිතනවා ඔබ ඊටාම සරලව මේ අයිතිය හැඟවීමේ පද ඔබේ මනසට දාගන්න ඇති කියලා. හොඳයි එහෙනම් අපි තව අලුත් ලෙසන් එකකින් හමු වෙමු. Have a nice day. Bye.